සුබදවසක් වේවා මගේ YouTube channel එකට පැමිණි සියලුම මල්ලියලන්ගේට සුබදවසක්. ඉතින් මම අද කතා කරන්න සූදානම් වෙන්නේ ඔයාට වෙන කාටවත් නෙමෙයි මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයාලන්ට ප්‍රොමිස් එකක් දෙනවා අනිවාර්යයෙන්ම මේ එක පාඩමක් ඔයාලට සම්පූර්ණයෙන්ම අවසන් කළ දෙනවා කියලා ඔයාලටවත් නොදෙනි. අපි හමු වීඩියෝ එක වෙතට. හරි. මම තමයි කෝ සිංහල channel එක. ඉතින් මේ වීඩියෝ හොඳ නම් like එක දාලා comment එක දාන්න තමතක් කරන්න එපා subscribe කරලා තියාගන්න. ඉතින් අපි යමු. දැන් වීඩියෝ එක වෙතට යනවාගේ හරියමු. මෙහෙමයි. ඔය චූටි කාලේ මතකද ඔයාගේ? अगे चूटी काले मतक मतक वाड़ मुना मतक वाड़ मुख मतक वी चाय वाली अदल तीन एमने अरे मे मे तीन मैंने मेहम मे मे जीवित गुड़क कटे प्रश्न प्रश्न एक्केक दीवा अरे ये मुन तील तीन ने समान प्रश्न पेर दिल तीन अभी मे ओया एट ओया कल्पना कर कऊद की बौद्ध आ मुस्लिम क्रिस्तियान अदल कल्पना कर अरे कल्पना करल्पना कर दीन अंबो विन देवत पुदार विधि कल्पना कर वाट की गंगारी आने मेम संगीत मही पटल आगेकर पट अम्म मेन मेम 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 इलाट मतकाय विन देट मतकने मम्मी मेम देखा अरे मे अनु हे पिटे दिन आगे सिंगल साहित्य संग्रह कुर्रा मो कल बलला पाड़मा पाड़मा तीन एक मत कद कुर्रहान अरे कुर्रकन दीन कुर्रकन वपूर्ण सीन अन्े पाड़मा मत कद वाट मत कद मगे मत कद अरे लेसी पाड़म अर कुरा मे मुलिम कुमुरा कैदवा कुरा कमल्टे हेना कैदवा ईट बस वाली दीब ईट बस सत्तूर वेलकवा ईट बस मेन कुरा कपागत मत कद मत कद मत कद अरे अन्े अन्े अंगने अभी पाड़ लोकदेवल अभी अम्म पाड़ अरे दुर्द महेदी कलेट वेदी मे जनवरी मसे मे गोविये खरीद मे कुर्रकूर गोविये कि ओया कुर्रकूर गेदर अम्मा तेना बत्तकोट बपुर बड़ना आप मे दुर्त महेदी कलेट वेदीला दुर्त महेदी कलेट वेदीलो मे जनवरी मसे दुर्त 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 नवा मेदी बाग बेसा असल निकी बिन्न बापेलो बाप दुर्त महेदी कलेट वेदीला जनवरी मसे दी कलेट वेदीला कैलेट गिहिला इच्छा वैदिगैन कैलेट गिहिला मे कुरक अपुरा गोबिया द्रुतम है जनवरी मस कैलेट आने वालों मुल आवड़द मुल हर मसक पमन काल के वाल कुटाला मसक पमन एक मसे मे जनवरी मस मे कले बोड कुटन कुटन की गस्कुला कपल दान गस्कुला कपल दान इच्छरा मेदीन दिने दी वाली तबाल मैदीन दिने की मुखात मैदीन दिने की मेहमा दैन दुर्त महेदी कलेट गिट वादेलाव वाट की मे जनवरी पल मम्मी आना कले को हेम की अन्े समाट जनवरी मेदहरी बेन पुलवा या तनी अन्े इधन यागी गसकोल शुद्ध रसंटे मे कपागन इलाट कुट कल एक्कीना दुर्त नवाम एक्कीन दुर्त जनवरी मसे फिब्रवरी मसे दिख मे आना मेदीन दीने दी वाली तबाल मैके मे मुना दुर्त नवा मेदीन मेदीन के नद मारत मासी दी मे वाली तबाल मे गसकोलाट पास इतर वेल इपन वेलिपन वे तीन एक गसकोट कैली अतु कैली एक गसकोला क्वालिटी वे बड़ती मेहा पूछन वसक ये मेदीन दिने दी मारत मासी दी पूछरा भाई मत दिया हेनाक मे लोक गाहक रोदे पेल कटवगन ए पेले तमाइ दसर गोभियाट दिन सीसीटीवी हईकर तीन बेने कऊदे बला सत्तू विन बला सीसीटीवी हईकर इतनी मे गोभिया सामान्यदी रेट तमाइने मे हेन बलागन हेन बलागन मिस्सेला सीसीटीवी मे एक उपकरण तिब्बे नैने इतनी मे आगे मे उस गाहक तोर करना अरे मे एक प्रदेश एक वगाकर प्रदेश तीन उत्सम शक्तिमात्म गाह होयागन मेद हरिय तेना होयागेना कपागन अतुलिम ए मेके ए गहेम एक पेलाक अटवगन पेलाकियावकालिकव नवातंगन हदबो तेना पेलाक देखला पेलाक हरिद
මේ පැලක් හදාගෙන යා ඉන්නවා. එයා ඒකට වෙලා තමයි රෑට ওই කවුරු හරි ওই සත්තු එහෙම එනකොට මෙයා බලනවා. ආ මේ සතු සත්තු වෙනවද? වල්ලලි එනවද? ඌරු එනවද? සත්තු වෙනවද කියලා මෙයා බලනවා ඒක උඩ ඉඳන්. ඒක උඩ ඉඳන් එයා බලන්නේ. එයා ලස්සන්ට ඒක හදා ගන්නවා. හරිද? ඉතින් මෙතනදී මෙයා දැන් කියන්නේ මේ කවි අපි යන්නේ මැදින් දිනේදී වල් ගිනි තබාලා. මේ මාර්තු මාසයේ තමයි මේ වල් ගිනි තබන්නේ. ඒ කියන්නේ මෙයා කපනවානේ මේ ගහ මෙහෙමයි. ඔයාලට කැලේකට යනකොට මේ ගොබියට කවුරු හරි කපලා තියන්නේ නැහැ නේ. මෙන්න වාගේ කුඹුර කියලා දෙන්නේ නැහැ නේ. මෙයා අමාරුවේ මෙයා මහන්සියෙන් ගස් කපලා ඒ ඉතුරු වෙච්ච දර කෑලි කොටන් කෑලි අරගෙන මෙයා මැදින් දිනේදී මාර්තු මාසෙදී සාමාන්‍ය මැද හරියේ මුල් හරියේ වගේ වෙද්දී මෙයා මේ ඔක්කොම ගිනි තියනවා. මැදින් දිනේදී වල් ගිනි තබලා කුරහන් නිසි මුව කළුවර බලාලා. කුරහන් නිසමෝ කියන්නේ මේ කුරකණයට තියෙන්නේ ඒව මෙයා ඉහිනවා. දැන් මෙහෙමයි මෙහා ඔක වල්ගිනි තබනවානේ. ඊට පස්සේ මේව ලස්සනට හදා ගන්නවා. ඒ කියන්නේ පසට පොඩ වතුර දාලා පොඩ මෙව කරගන්නවා. ඊට පස්සේ මෙයා කරන්නේ මේ කුරහන් නිසමෝ කළුවර බලාලා මේ කුරහන් ඇට ටික මෙයා ළඟ තියෙන ඇට ටික මෙයා විසිකලා දානවා. එයාගේ මේ හේනට මෙයා විසිකලා දානවා. ඇයි දාන්නේ මේ පැලවෙන්න? ඉතින් මේ කළුවර බලාලා මේ කලුර බලාලා කියන මොකද්ද? වැස්ස කාලේ එනකම් මෙයා බලලා වැස්ස කාලේ එන්නේ කවදද කියලා බලලා මෙයා මේ කුරන් ඇට ටික දානවා. මොකද වැස්ස නැති කාලේ කුරන් කුරක් ඇට ටික දාලා මේව හොඳට අවුවේ තියලා වෙලලා මේ විනාශ වෙලා යයි. මෙයා වැස්ස එන කාලේ වෙනකම් මෙයා බලාගෙන ඉන්නවා. වැස්ස කාලේ එනකම් මෙයා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉඳලා මෙයා කුරහන් ඇට ටික දානවා. ඒක තමයි කියන්නේ කුරහන් ඉස්මෝ කලවර බලාලා එල්ල වෙන්ට කවි කර කීවෙමි බොහොම එල්ල වෙන්ට ඉලක්ක කරගෙන කාව හරි ඉලක්ක කරගෙන කවි කිව්වා. ඒ වෙන කවුරු නිසාව වෙන කවවත් නෙමෙයි මේ හේනට පැමිණෙන සත්තු ගැන. මේ සත්තුන්ට මෙයා කවි කියනවා. මොකද ඉස්සර එක එක ශබ්ද විකාශන උපකරණ නැහැ. එක එක දේවල් නැහැ. ඔය තුවක්කු වගේ දේවල් ඉස්සර තිබ්බේ පොඩ්ඩයි. ඉතින් මේ සත්තු ආවට පස්සේ උන් එලවන්න අමාරු වෙන්නේ. අලියෙක් එහෙම આવොත් ඒ මිනිහව චප්ප කරන් යයි. මොකද අලියත් එක්ක හැප්පෙන්න අමාරුයි. ඉතින් මෙයා කරන්නේ මේ පැලේ උඩින් ඉඳගෙන ලස්සනට කවි කියනවා. කවි කියනවා. හරිද? ඉතින් මේ කවි කියලා තමයි මේ සත්තුන් එලවන්නේ. ඌරු වෙනවා, මූ වෙනවා, ගෝනු වෙනවා, අනිත් එක අලි වෙනවා, එක එක සත්තු වෙනවා. ඉතින් කොල්ල කන්ට එති සිව්පා වෝ බොහොම. මෙයාගේ තියෙන මේ අස්වැන්න කන්න සිව්පාව ගොඩාක් එනවා. ඊට පස්සේ තියෙනවා ගොල්ල සමග එති ඌරෝ සැමදාම. මේ රංචුවක් පිටින් මේ ඌරු වෙනවලු රැට රංචු පිටින් එනවලු. ඉතින් නිල්ලාම්බති සත්වසින් බැලුවා. නිල්ලාම්බති නිල්ලාම්බති කියන්නේ මොකද්ද? මේ නිල්ලාම්බති කියන්නේ සාමාන්‍ය කොලක් අංගට ටික දාලා මේ හේනට දැන් දැම්මට පස්සේ සාමාන්‍යයෙන් සතියක් විතර යනකොට ටිකක් කුරක්කන් ගස් ටික හරි ටිකක් ලොකුවට හැදෙනවා. ඉතින් නිල්ලාම්බති සද්දවසින් බැලුවාම නිල්ලාම්බති. මේ නිල්ලාම්බති කියන්නේ මොකද්ද? මේ නිල් පාටට වීගෙන මේ කුරක්කන් කරල් ටික මේ කුරක්කන් ගස් ටික ලස්සනට පේනවා. සද්දවසින් බැලුවාම ඊට පස්සේ තියෙන මා කීදේ දෙයියනි බොරුවක්ම නැති. මේ මා කීදේ මේ කවදාවත් මේ ගොවිය බොරු කියන්නේ නැහැ. ඉස්සර මිනිස්සු කොහොම බොරු කියන කට්ටිය නැහැනේ. ඒගොල්ලන් තනි කර සත්‍ය වශයෙන් ජීවත් වෙච්ච කට්ටිය. මේ දැන් ඉන්න ලංකාවේ මිනිස්සු වගේ බොරු කියන්නේ නම් නැහැ. එයා තනි කරම එයා සත්‍ය වශයෙන් ජීවත් වෙන කෙනෙක්. ඒක තමයි ගොවිය. හරිද? ඉතින් මෙයා කියන මේ දෙවියන්ට මා කීදේ දෙයියනි බොරුවක්ම නැති. බිම එළිය වුණොත් කනුමතු බොහොම ළඟ ඇති. කනුමතු දැන් මේ හේනේ බිමක් දැන් කපාගෙන දැන් මුලින්ම කපාගෙන ඉවර කරනවානේ. ඒවනේ මේ පොළොවට තියලා සම්මතලා කරන්නේ. ඉතින් මෙතනදී කියනවා මේ බිම එළිවුණොත් මේ බිම පොඩ්ඩක් හරි ওই සත්වරේ ඇවිල්ලා එළිවුණොත් ඒ කියන්නේ පස්තික පෙරළුණා අර මෙහා දා මේ ඔය සාමාන්‍යයෙන් ওই ගස් කප කප දාලා ඒ කෑලින්නේ මේව දාන්නේ. ඒ කණුමතු ඒ ඉතිරි වෙච්ච දේවල් ආයේ උඩට එනවලු. ඒකේ කණුමතු බොහොම ළඟ ඇති. ඒ කියන්නේ මේ ඔය එක එක ඔය ඉකිලි මෙරිකිලි කෑලි එක එක දේවල් මේ ඒව ආයසර පැලවිගෙන ආව. එන්නේ මුල් කෑලි ඉතුරු වෙනවනේ. දැන් මේ ගොවියට එක මුලෙන් මුල ගලවන්න බෑනේ. මේ මුළු වගා හේන් වගාවෙම තියෙන ඔය මේ කියන්නේ වල්ගිනි වල්ති වල්ගිනි තබ ලැබුවට සමහර ඒවා ඉතුරු වෙනවනේ. මේ පස්සෙට තියෙන ඒවා. ඉතින් මේවා හැම එකම මෙයාට උදුරන්න බෑනේ. ඉතින් මේ සත්තු ඇවිල්ලා නිකන් හරි මේ පස් පෙරළුවෝ මේවා ආයේ උඩට එනවා. මේවා පැලවෙනවා.
මෙයා කියනවා මේ මේ බිම එළිවුණොත් නිකන් හරි කනුමද බොහොම ළඟ ඇති. ඊට පස්සේ ඇහැට වෙහෙස ඇති තුන්යමට නිදි නැති. ඇහැට වෙහෙස. මේ ඇස් දෙකට ගොඩාක් රිදෙනවා. ඇයි ඉතින් මෙයා හේනේ උඩට වෙලා නින්න හැමදාම රැයට. ඉතින් මෙයාට නිින්දක් නැහැ. ඉතින් මේ නිින්ද නැති නිසා මෙයා හේනට වෙලා නිදි මරාගෙන ඉන්නවා මේ සත්තු වෙනවද කියලා බලලා. ඉතින් දවල් දවසට මෙයා තනිකර හේනේ වැඩ. රැයට මෙයා ඇවිල්ලා හේන රකින්නවා. මේ වැටවල් ගහනවා. ඉතින් මෙයාට කොහෙන්ද දෙයනේ විවේකයක් නිදා ගන්න? ඇහැට වෙහෙස ඇති තුන්යමට නිදි නැති. මේ වෙලාවක් නෑ නිදා ගන්න. ඊට පස්සේ මොකද තියෙන්නේ? ගොබ කළු වෙමින් කුරහන් කිරි වැද වැඩෙති. ගොබ කළු වෙමින්. මොකද මේ ගොබේ කළු වෙමින් මේ ගොබ තියෙනනේ මේ ඇතුලේ මේ මේ මේවා කළු වෙමින් කුරහන් කිරි වැද වැඩෙති. කුරහන් කිරි වැදිලා. මේ කුරහන් ටික මෙන්න පැලවිගෙන ඇවිල්ලා. ඊට පස්සේ තේනවා හේනේ පැලේ මා විඳිනස්. හේනේ පැලේ මා විඳින සුරුක්කන්. සුරුක්කන් කියන්නේ මොකද්ද? මේක දින මේ කරදර හේනේ පැලේදී මේ ගොවියා කියනවා හේනේ පැලේදී මම ගොඩක් කරදර වලට මූණ දෙනවා. ඊට පස්සේ තේනවා ඌරු ඇවිත් වටපිට කරති සක්මන්. මේ ඌරු ඇවිත් මේක එක ඌරු ඇවිල්ලා මගේ හේනේ එහෙට යනවා මෙහෙට යනවා ඉවරයක් නැහැ. අනේ දෙයියනේ මගේ මේ හේන ආයසරයන් මුන් මේව උඩට දානවානේ. මේ මම හොය කොටපු හේන හරි වදයක්. ඊට පස්සේ කියනවා වැටටත් උඩින් උන්නල්ලන මලක්කන්. මලක්කන් කියන්නේ පිනුම් ගහගෙන ඉස්සරහට යනවා. පිනුම් ගහලා මේ වැටටත් උඩින් දැන් මේ වැට ගහන්නේ ලස්සනට වා හේනක් දැකලා තිනවා නම් ගහලා තියෙන මේ හේන ගහලා තියෙන දඬු වැට. ඒ හේනෙම්ම හම්බෙච්ච දඬු ගෑලි එකතු කරලා දඬු වැටක් හදනවා. ඒක තමයි මේ දඬු වැට කියන්නේ. ඒ මේ හේන වටේම ලස්සනට ගහනවා. මාර ලස්සනයි. මේව උඩින් ඌරෝ මේව හයි ජම්ප් එක දාලා පැනලා යන්නේ. ඉතින් මෙයාත් ඉතින් උඩින් පැනලා යනවා මලක්කන්. මේ පිනුම් ගගා යන්නේ. ඊට පස්සේ අපොයි මගේ කෙරි වදිනා කුරක්කන්. මෙයා කියනවා මේ දෙයියන්ට මේ කාටවත් කියන්න කෙනෙක් නැහැ. මෙයා මෙයාටම කියා ගන්නවා මේ දෙයියන්ට හෙන්න. අපොයි මගේ කිරි වදිනා කුරක්කන්. මෙහෙම සත්වෙල විනාශ කරොත් මගේ කුරක්කන් ටික නම් ඉතුරු වෙන්නේ නැහැ. මෙයාට හරි දුකයි. ඊට පස්සේ මේ දැන් අපි පොඩ්ඩක් විවේකයක් ගමු. හරිද? දැන් මම ඔයාලට කතාවක් කියලා දෙනවා. මොකක්ද ඒ කතාව? ඉබ්බගේ හවගේ රේස් එක. ඉබ්බගේ හවගේ රේස් එක මතකද? චූටි කාලේ නම් අම්මේ ඉබ්බයි හවයි. සමහර අය මොන්ඩිසෝරි දිහේම ඉබ්බයි කෙනෙක් හව තව කෙනෙක්. ඉතින් ඉබ්බා හෙමින් හෙමින් යනවා. හව හයියෙන් දුවල ගිහලා යම් කිසි තැනක නැවතිලා ඉන්නවා. ඉබ්බයිල ෂේපට ගිහලා ගේම ගහලා දිනනවා. හැබැයි ඇත්තටම මේකෙදි වෙන්නේ නැත්තේ මූ නැවතිලා නිදාගනීද? හාවට පිස්සු නැහැනේ. හාව දිනන්නේ නැති. ඉතින් මේ කතාවට කියන ඉබ්බගේ හාවගේ රේස් එකේ තිබ්බ දිනුම් කියලා. චුටි කාලේ මතකද සින්දු කියනවා නේද මේ ඔන්ඩි සෝරීදි ඉස්කෝලේදී අත්පුඩි ගගා සින්දු කියන්නේ. අම්බිලි මාමේ නුඹ මොකද කරන්නේ? පුලුන් බලා යටින් නිදන් එබිලා බලන්නේ. ට්වින්කල් ට්වින්කල් ලිටල් ස්ටාර් හව් ඇයි වන්ද වොට් යූ ආ අප් අබව් ද වර්ල්ඩ් සෝ හයි ලයික් අ ඩයමන්ඩ් ඉන් ද ස්කයි. මතකද ඔය දේවල්? මේ චූටි කාලේ ඉතින් එහෙම චූටි කාලේ කාට තිබ්බ නේද? හරි හරි දැන් ඔන්න චූටි කාලේ ටික අපි ආයෙම පාඩමට. ඉතින් කටු ඇල්ලේ මහ හේනේ කුරක්කා. කටු ඇල්ල. කටු ඇල්ල කියන්නේ එනම් මෝ ප්‍රදේශය. මොකක් හරි ප්‍රදේශය කටු ඇල්ල කියලා ගමක් තියෙනවා. කටු ඇල්ලේ මහ හේනේ කුරක්කා. වැට අහුරා ඌරන්ගෙන් වලක්කන්. වැට අහුරලා මේ හේන වටේම වැටක් ගහලා මේ ඌරු වෙන එක වලක්වලා තියෙන්නේ. ඊට පස්සේ දිනවා කරගන්නට බැරි උන් මහ කුරක්කා. මේ මහ කන්නේ වගා කරන කුරක්කන් ගැන කියන්නේ මේ මහ කුරක්කන්. කරගන්නට බැරි උන් මහ කුරක්කන් ඌරන ඌරණි නොකා පළයව මගේ කුරක්කන්. මෙයාට මහ කන්නේ වගා කරන්න මෙයාට කුරක්කන් ඇත්තට මෙයාට සල්ලි නැහැ. දැන් මේ ගොවියන්ට ගොඩක් සල්ලි නැති මිනිස්සු. ඉතින් මේගොල්ලන්ට මේ මහ කන්නේ මෙයා ගෙන අනේ අපිට වගා කරගන්න අමාරුයි. අනේ මේ මගේ මේ මේ මෙයා වගා කරපු මේ ප්‍රමාණය කුරක්කන් ටික අනේ ඉතුරු කරලා ඌරණි මේ යන්න කියලා කියනවා. ඌරණි නොකා පළයව මගේ කුරක්කන්. මට මේ මහ කන්නේදි වගා කරන්න කුරක්කන් නැහැ. කුරක්කන් ඇත්තටම නැහැ. අනේ දෙයනේ ඔය යන්න. අමාරුයි මට මේ මෙච්චරයි තියෙන්නේ. ඊට පස්සේ මෙදා හේනේ පැහිලා ඇති කුරක්කන්. මෙදා හේනේ මේ දවසේ හේනේ නම් කුරක්කන් ගොඩාක් හැදිලා තියෙනවා.
औषधीय आहार නමුත් මෙතනදී කියන්නේ මේ ගොවියා මේ මෙයාගේ බඩගින්න මේ බඩගින්න කර මේ ඖෂධය කිමක් කරේ මේ බඩගින්නට මොකක්ද ඖෂධ දෙනවද ඔයාලා බඩගින්නට ඖෂධයක් දීලා දිනාද ඔයාට එන මේ බඩගිනි මේ තියෙන තඩි කල ගෙඩිය වගේ බඩට මේ එන බඩගින්නට ඔයා බෙහෙත් බොනවද බෙහෙත් බොන්නේ කෑම කනවා ඉතින් මෙයා කියන්නේ මෙහෙමයි මෙයාගේ මෙයාට යම් කිසි දරු බවුලක් ඉන්නවනේ ඉතින් මේගොල්ලන්ව නඩත්තු කරන්න මෙයාට කුරක්කන් ගිහිලා දීලා නඩත්තු කරන්න පුළුවන්ද දවස් ගානේ කුරක්කන් කන්න පුළුවන්ද ඇයි එයා ගෙදරට හාල් පොල් එක එක දේවල් ගෙනියන්න එපැයි ඉතින් ඒව දේවල් නැත්තම් මෙයා වගා කරන්නේ කුරක්කන් කුරක්කන්ම හැමදාම කන්න බෑ ඒකනේ මෙතනදී කියන්නේ බඩගින්නට ඖෂධය කුරක්කන් මෙයා කුරක්කන් ටික වගා කරලා කොහොම හරි විකුණ ගත්තොත් මට සල්ලි හම් වෙනවා. ඉතින් ඒ වයි ඇඳුම් පැළඳුම් මේ දේවල් ගෙදරට ගෙනියන්න පුළුවන්. ඉතින් කියන්නේ බඩගින්නට ඖෂධයකි. මේ වෙන වෙන ඒ කියන්නේ මෙහෙම ඒගොල්ලන් ගොවියෝ කියලා හරි කුරක්කම්ම කන්න බෑනේ. යම් කිසි මොන හරිම කන්න ඕනේ. අඩු ගන්න විශේෂ කෑමක් හරි කන්න ඕනේ. විශේෂ කෑමක ලොකු කෑමක් නම් කන්න බෑ. මොකද දැන් ඉන්න කට්ටිය මේ YouTube එකේ රෙසිපි බලලා ලස්සනට කෑම හදනවා. හැබැයි ඉස්සර ඔය තියන්නේ ඔය මොනවාද කොස් වෑංජනයක් රසවත් කචු වෑංජනයක් දැන් කාලේ කචු ගණන් හැබැයි ඉස්සර කචු ගොඩයි ඒ කාලවල ඔය ගෙවල් වල කචු ගොඩාක් තියෙනවා ඉතින් ඒව තමයි හදන්නේ ඉතින් ඒව හරි ගන්න සල්ලි තියෙනවනේ බඩගින්නට ඖෂධයක කුරක්කන් ඉතින් තියෙනවා ඊට පස්සේ කුරක්කන් තුනයි වැපුරුවේ අමාරුවේ කුරක්කන් තුනයි වැපුරුවේ මේ තුනයි කියන්නේ කුරක්කන්කට තුනයිද නෑ කුරක්කන්කට තුනයි නෙමෙයි මේ පොඩි ප්‍රමාණයක් මෙයා කියන්නේ කුරක්කන් තුනයි ඒ කියන්නේ මේ පොඩි ප්‍රමාණයක තමයි මෙයා කුරක්කන් වවලා තියෙන්නේ හරිද ඊට පස්සේ කපන්ටත් බැරුව අතප මෙතන තියෙන්නේ ඔව් කුරක්කන් වැපුරු කුරක්කන් තුනයි වැපුරුවේ අමාරුවේ මේ චූටි ප්‍රමාණයක් කරේ මෙයා වගා කරන්නේ අමාරුවේ ඇයි අමාරුවෙන් වගා කරන්නේ මෙයාට සල්ලි නැහැනේ කුරක්කන් ඇටටික් ගන්න හරි මෙයාට සල්ලි තියෙනවනේ හැබැයි මෙයාට සල්ලි නැහැ ඒ නිසා මෙයා අමාරුවෙන් මේ කුරක්කන් මේ චූටි ප්‍රමාණය මෙයා අමාරුවෙන් මේක වගා කරනවා හරිද ඊට පස්සේ කපන්ටත් බැරුව අතපය රුදාවේ කපන්ටත් බැරුව මේ කුරක්කන් මේ බවෝපු ටික කපන්නත් බෑ මෙයා ගොඩක් මහන්සි වෙලා නින්නේ ඉතින් මේ මාස ගණන් මෙයා නිදි මරාගෙන මේ කුරක්කන් ටික බලා ගන්නවා ඉතින් එහෙම කරලත් මෙයාට අන්තිමට මේක කපා ගන්න අමාරුයි ඇයි අමාරු මෙයාට අත් දෙක රිදෙනවා දෙයනේ ඒ මේ මාර වෙහසක් තියෙන කපා ගන්නත් පෙතු බැරුව අතපය රුදාවේ අරින්ටත් බැරුව ලොවගම සිනාවේ කපන්න බෑ කියලා මේක නොකපින්නද මුළු ලෝකයක්ම හිනාවේ අපිට මේ ගොවියා කියනවා අපිට මුළු ලෝකයක් hina අපි මේකවත් කපාගෙන තේරෙන්නේ නැද්ද මේකවත් කපාගෙන බැරිද කියලා අපිට අපෙන් අහයි මෙයා කියන්නේ ගොවියා ගොඩක් අමාරුවෙන් කියන්නේ අනේ මේක හරි අමාරුයි මගේ අඟපතර හැබැයි නොකප ඉන්න බෑ අමාරුයි මොකද කට්ටිය hina වෙනවා දුක දරාගෙන ඉන්න අමාරුයි මේකත් පපුවක් නේ නේද මෙහෙම දුක දරාගෙන ඉන්න අමාරුයි ඊට පස්සේ කපපු නෑනේ ඉපනැල්ලේ ස්වභාවේ ඉපනැල්ල කියන්නේ මොකද්ද ඉපනැල්ල කියන්නේ මේ ධාන්‍ය ඔය වී ඒව කපි කපා ගත්තට පස්සේ ඉතිරි වෙන කොටසට අපි කියනවා ඉපනැල්ල කියලා. ඉතින් මේ ඉපනැල්ල ලස්සනට හැදෙන්න නම් මේ ඉතුරු වෙච්ච කොටස ඉතුරු වෙච්ච ගොඩ ගහන්න ඕන නම් එයා ලස්සනට මේ ඉපනැල්ල කියන්නේ ඔය වී ගොවි තැන් කරන කට්ටිය නම් දන්නව ඇති. ඇත්ත වශයෙන්ම කිව්වොත් මම දන්නෙත් නැහැ. මම මේ වැඩියේ වැදගලත් නැහැ. හරිද? මේ ඉපනැල්ල කියලා අදහස් කරන්නේ අපි දැන් ඒ කියන්නේ මේ දැන් වී හැම කපලා ඉතුරු වෙන කැලි තිනවන එක එක වී මුළු ගහම ගන්න නැනේ කන්න. වී ගන්න ඇට ටික විතරයි. ඉතින් මේ ගස් ටික ඒකලන් දානවා ලස්සනට පිරමීඩාකාර නිකන් කොත වගේ ගහනවා ලස්සනට. ඒ ගහනවා හරිද ඉතින් මෙන්න මේ විදිහට ගහපු එකට තමයි අපි කියන්නේ ඉපනැල්ල කියලා මේ ඉපනැල්ලක් හැදෙන්න නම් අනිවාර්යයෙන්ම මේගොල්ලන් මොන හරි කපලා ඉතුරු වෙච්ච ටික දාන්න ඕනේ ලස්සන්ට ඉතින් මෙයා නෑනටත් කතා කරා එන්න නෑනේ අපි කපමු මේ මොනවාද කුරක්කන් ටික කුරක්කන් ටික කපමු මොකද මෙයාට තනියෙන් හරියට අමාරුයි වැඩක් කරගන්න අමාරුයි මොකද මෙයා ඒ තරම්ම ගොඩක් වෙහෙසත් තරපු පුද්ගලෙක් ඉතින් මෙයා කියනවා මේ නෑනේ එන්න අපි මේ කුරක්කන් ටික කපාගමු ඊට පස්සේ තිනවා මේ එපෙති දෙපෙති මහ හේනේ කුරක්කන් එපෙති දෙපෙති කියන්නේ මොකද්ද මේ එපෙති දෙපෙති කියන්නේ මොකද්ද මේ කියන්නේ මේ සාරවත් ලෙස වැඩුණු එපෙති දෙපෙති මහ හේනේ කුරක්කන්
මෙතන කියන එපති දෙපති මේ කියන්නේ සාරවල් ලෙස වැඩනෝ ඔයෙන් දිනන මේ කුරක්කා මහා හේනේ කුරක්කා මේ මහා හේනේ පුරක්කා මග යන්නෝ මට සරදම් කරක්කන් මොකද මේ මග යන්නෝ ඒ කියන්නේ මේ මෙතනදී තියෙන්නේ මේ මග යන්නෝ මේ කුරක්කන් බගාව ළඟින් යන උදවිය මෙගොල්ලන්ට මේ හිනා වෙනවා අයියෝ මේ මොකද්ද මේ මෙතනදී කියන්නේ අතරම එක පෙති දෙපෙති කියන්නේ මේ හරි මේ තියෙන්නේ ඒ කියන්නේ සාරවත් බව නිස්සාරවත් බව නැත්නම් නිස්සාරවත් බව නිසා මේ කට්ටිය හිනා වෙලා යන්නේ ආපෝ මේගොල්ලන්ගේ මොකද්ද මේ කුරක්කන් ටික ඊයා මේ බලන්න කොහොන හැටි මේ එක පෙත්තයි තියෙන්නේ පෙති දෙපෙති මොන විහිළු කරනවා ඒ ඊට පස්සේ කියනවා එපෙති වෙන්ට කවුදයි කල නරකන් එපෙති වෙන්ට මේ එපෙති වෙන්ට කවුදයි කල නරකන් මේක පෙත්තක් වෙන්න කවුදනේ මේ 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 නිස්සාර වෙන්න මේ කුරක්කා නිස්සාර වීම තමයි එපෙති වෙන්ට මේ නිස්සාර වෙච්ච කුරක්කා ඉතින් එපෙති වෙන්ට කවුදයි කල නරකන් කවුද දෙයනේ මේ කරපු නරක වැඩේ මගේ කුරක්කා මොකද මේ එක පෙත්තක් උනේ ඊට පස්සේ කපා ගනිමු එක පෙත්තේ කුරක්කා මෙයාට කරන්න දෙයක් නැහැ මොකද මෙයා අමාරුවෙන් වගා කරපු දෙය මොන හරි කළා මෙයා සල්ලිටි හොයන්න ඕනේ සල්ලි ටිකක් හොයන්න ඕනේ ඉතින් මෙයා කියනවා කපා ගනිමු එක පෙත්තේ කුරක්කා කපා ගනිමු කරන්න දෙයක් නැහැ ඇත්තටම මේ කුරක්කන් ගොවියට ගොඩක් අමාරුයි මෙයා සල්ලි හොයන්නේ ඒ ඔයලත් මෙයා අමාරුවෙන් මේ වගා කරන්නේ ඉතින් මෙයා කියනවා අන්තිමට කපා ගනිමු එක පෙත්තේ කුරක්කන් තියෙන ටික හරි කපලා දාමු කරන්න දෙයක් නැහැ ඉතින් ඔන්න විදිහට ඔයාට නදෙනේ ඔයාගේ පාඩම අවසානයි. ඔයාට ඕන තැනකින් තැන් ප්‍රශ්නයක් ආවොත් ඔය ਵਿਚාරයක් ආවොත් කියන්න අමාරුද බැරිද? ඕන දෙයක් පුළුවා. ඇයි පුළුවා? ඔයාට හැඳිනීම ලේසියම ගන්න ගන්න පුළුවන් මේක කුරක්කන් කවිනේ. ඊට පස්සේ තියෙන මේක ජන කවි. ඉතින් මෙතනින් ඔයාට හැඳින්වීම ගොඩන ගන්න ලේසි. ඒක ගේමක් නෑ ඇත්තටම. ඔයාට ජන කවියකින් මේ උපදේශාත්මකත් මේ කවිය ගැනත් ඔයා ඔය විචාරවලට අදාළ හඳින්නේ ලියුවානේ එහෙනම් ගේමක් නෑ අවසානේ ලියන්නේ ලේසියනේ අවසානෙට ඔය දිනවනේ දැන් අපි මෙතනින්ම බලමුකෝ මෙතනින් තියෙනවා ජන කවියේ ඇති අභ්‍යජත්වයේ කුරක්කන් කවිය කෙරෙහින් නිරූපණය වෙන ආකාරයේ උදාහරණ සහිතව විමසන්න හරිද මේ කියන ට්‍රික් එක අවසානෙට හොඳේ අවසානෙට මේ ලියන්න ඕන එක විමසන්න කැලල කපන්න මෙතන ලියන තියෙන්නේ ජන කවිය ඇති අව්‍යාජත්වයේ කුරක්කන් කවි කෙරෙන් නිරූපණය වන ආකාරය ඉහත මා විසින් සඳහන් කරන ලද උදාහරණ තුළින් මනාවට විවරණය වන බව පැහැදිලි වේ. ඔච්චරයි. ඔච්චරයි අවසානය. ඉතින් මැදට කවි තුනක් ඔතනට අනිවාර්යෙන් අහන ප්‍රශ්නයට අනුව කවි තුනක් ගත්තා. මේ මම කියපුවේ රසය තමයි. මම ওই කියලා දුන්න ටික තමයි රසය කියන්නේ. ওই ටික ලිව්වා. විචාරේ කොට ඔච්චරයි වාටත් නොදෙනී විනාඩි 20 න් මුළු පාඩමම කවර් පාඩමක්ම කවර් සාමාන්‍යයෙන් පීරියඩ් දෙක තුනක් අදින පාඩමක් විනාඩි 20යි ඉතින් ඔය විදිහට කෝල් එකේ ඉගෙන ගන්න ඉතින් කෝල් එකේ ඉගෙන ගත්තොත් වාට කවදාවත් වරදින්නේ නම් නැහැ හරිද ඉතින් ඔන්න විදිහට වාටත් නොදෙනී ඔයගේ පාඩම අවසానයි ඉතින් අපි අදට සමු ගන්නවා කෝ සිංහල channel එකේ ඉතින් වීඩියෝ හදන ලයික් එකක් දාලා comment දාලා share කරන්නත් නම් අමතක කරන්න එපා තව කෙනෙක්ට share කරන්න අනිවාර්යෙන්ම ඉතින් කෝල් සිංහලත් එක අනිවාර්යෙන්ම එකතුලා ඉන්න මේ කෝල් සිංහල කවදා කෙනෙක්ට වරදින්න නම් දෙන්න තිය channel එකක් ලංකාවේ තියෙන හොඳම channel එකක් කිව්වොත් නෙවෙයි ඉතින් මේක කෙලිම මේ channel එක හදලා තියෙන්නේ 10 11 ඉන්න මාළි රංගලට ඉතින් ඕන කෙනෙක් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් ඕන වෙලාවක කිසිඳු බාධාවක් නැහැ වට ඕන තරම් වීඩියෝස් තියෙනවා ඒව බලන්න ඉගෙන ගන්න පුළුවන් තනිකර ඉගෙන ගන්න වීඩියෝස් විතරයි තියෙන්නේ මේ channel එකේ ඉතින් ඔයගලන්ට කම්මැලිකමක් ආවත් එහෙම ඔන්න තියෙනවා චූටි කාලේ අහපු ලස්සන සින්දු ටිකක් ඒවත් දාලා තියෙනවා ඒවත් බලන්න ඒ ඔයාලා වෙනුවෙන් දාන්නේ ඉතින් අදටම අවසන් ගන්නවා ඉතින් හැමෝටම සුභම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදටම වන් සමු ගන්නවා ඉතින් අපි නැවත හමු වෙනතුරු ආයුබෝවන්.